Even If This Love Disappear From The World Tonight කියන කොරියන් මූවි එක තමා මං ඔයාලට මුලින්ම රිවිව් කරන්නේ. ඉතින් කතාව ගැන පොඩි හැඳින්වීමක් දුන්නොතින් කතාවේ ප්‍රධාන චරිතය වෙන කිම් ජේ වොන් කියන පිරිමි ළමයා එයාගේ ලෙස මේක බේරගන්න ඕන නිසා සෝයුන් කියන ගෑනු ළමයාට බොරුවට ආදරේ වගේ රඟපානවා. හැබැයි සෝයුන් කියන්නේ අනිත් ගෑනු ළමයි වගේ නෙවෙයි. එයාට ඇක්සිඩන්ට් එකක් වෙලා එයා නිදාගෙන නැගිට්ට ගමන් කලින් දවසේ වුණ කිසි දෙයක් එයාට මතක හිටින්නේ නෑ. ඉතින් එයාගේ ලෝකෙම රීසෙට් වෙනවා. ඉතින් කිම් ජේ වොන් තීරණය කරනවා සෝයුන්ගේ හැම අලුත් දවසකම එයාට ලස්සන මතක හදලා දෙන්න. ඉතින් මම මුලින්ම රිවිව් කරන මේ ලස්සනම ලස්සන කොරියන් මූවි එකට ඔයා කැමති නම් මගේ චැනල් එකට එකතු වෙලා ඉන්න.